ආයුබෝවන් කුකින් විත් අයිෆ් YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. උත්සව වලට සහභාගී වුණාම අපි ඒ තැන්වල තියෙන සමහර පුඩින් වර්ග දැක්කහම අපටම පුදුම හිතෙනවා මේ පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. අන්න එහෙම පුදුම හිතුණු පුඩින් එකක් තමයි නත්තරටත් ගැලපෙන මාෂ්මෙලෝ පුඩින් එක. තාමත්ම ලේසියෙන් ගෙදරදීම හදාගන්න විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. කියලා දෙන විදිහට හැදුවොත් මේ පුඩින් එක වර්ධින්නේ නැතුව ඉතාමත්ම ලස්සනට හදාගන්න පුළුවන්. වැඩි වෙලා ගන්නේ නැතුව අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. බිත්තර සුදු මද 3ක්. මේ සුදු මද 3 වෙන් කරගද්දි හොඳින් මතක තියාගන්න කහමද පොඩ්ඩක්වත් එකතු වෙන්නේ නැති වෙන්න මේ සුදු මද ටික වෙන් කරගන්න. සීනි කෝප්ප භාගයයි, උණු වතුර කෝප්ප භාගයයි, ජෙලටින් ග්‍රෑම් 10ක්, කැමති ආහාර වර්ණක, වැනිලා තේ හැන්දෙන් 4න් එකක් සරසා ගන්න. ඔයාලා කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. උණු වතුර භාජනයකට මෙන්න මේ විදිහට ජෙලටින් ටිකින් ටික එකතු කරලා කැට හිටින් නැති වෙන විදිහට ජෙලටින් එක හොඳින් දිය කරගන්න ඕන. දැන් අපේ ජෙලටින් එක හොඳින් දිය වෙලා තියෙන්නේ. මේ පුඩින් එක හදද්දී හොඳින් මතක තියාගත යුතු දෙයක් තමයි බීට් කරගන්න ගන්න භාජනයේ වගේම බීටරේත් මෙන්න මේ විදිහට හොඳින් වතුර ඉවත් කරගෙන අපි බීට් කරන්න ගන්න ඕන. බිත්තර සුදු මද ටික හොඳින් බීට් කරගන්න ඕන. හොඳින් බීට් කරගත්තාම ඔයාලට මෙන්න මේ වගේ මෘදු මිශ්‍රණයක් බවට පත් වෙනවා. ඒකටම සීනි එකතු කරගනිමින් තවත් හොඳින් බීට් කරන්න ඕන. බීටරේ උත්සලා බලනකොට හොඳ ක්‍රීම් එකක් වගේ ඝන මිශ්‍රණයක් ඔයාලට දැක ගන්නට පුළුවන්. දැන් අපේ පදම හරි. දැන් මේ වෙලාවේදී ඔයාලට පුළුවන් අපි කලින් දිය කරගත්තු ජෙලටින් ටිකත් එකතු කරගෙන හොඳින් බීට් කරගන්න. දැන් මෙන්න මේ පදම එන තෙක් ඔයාලා මේක බීට් කරගන්න ඕන. දැන් ඔයාලට පුළුවන් වැනිලා තේ හැන්දෙන් 4න් එකක් එකතු කරගන්න. දැන් අපේ පුඩින් මිශ්‍රණය හදලා ඉවරයි. ඔයාලට පුළුවන් මේ පුඩින් මිශ්‍රණය කැමති වර්ණක දාගෙන වෙන වෙනම ලේයර්ස් විදිහට හදාගන්න. මම අද වර්ණ 3ක් පාවිච්චි කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා එක සමානව මේ පුඩින් මිශ්‍රණය කොටස් 3කට මම වෙන් කරගන්නවා. අපි වෙන් කරගත්තු පුඩින් මිශ්‍රණයට කැමති වර්ණක එකතු කරගනිමින් හොඳට මිශ්‍ර කරගන්න. රතු පාට, ඒ වගේම ලා නිල් පාට, සුදු පාටින් තමයි මම අද මේ පුඩින් එක හදාගන්නේ.
අද මම මේ පුඩින් එක හදන්නේ මෙන්න මේ වගේ භාජනයක. ඒ භාජනයේ ඔයාලට පුළුවන් තෙල් හරි බටර් හරි හොඳින් මෙන්න මේ විදිහට ආලේප කරගන්න. පුඩින් එක හදන්න අවශ්‍ය කරන සියලුම දේවල් සූදානම්. දැන් තියෙන්නේ මේක ලස්සනට ලේයර්ස් වලට දාගන්න. මුලින්ම රතු පාට ලේයර් එක දාගන්නවා. රතු පාට ලේයර් එක දාගෙන ශීතකරණයේ උඩ කොටසේ විනාඩි 10ක් වගේ කාලයක් මේක සෙට් වෙනකන් තියාගමු. දැන් අපේ රතු පාට ලේයර් එක හොඳටම සෙට් වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් සුදු පාට ලේයර් එක දාගන්න. සුදු පාට ලේයර් එකක් දාලා විනාඩි 10ක් ශීතකරණයේ උඩ කොටසේ තියාගන්න. දැන් සුදු පාට ලේයර් එකත් හොඳටම සෙට් වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් අපේ ඉතුරු ලේයර් එක දාගන්න. දැන් අපේ ලේයර්ස් තුනම දාලා ඉවරයි. මෙතනදී ඔයාලට පුළුවන් මේ පුඩින් එක සරස ගන්න. පුඩින් එක සෙට් වෙන්න පැය 4ක් වගේ කාලයක් මම ශීතකරණයේ යට කොටසේ තියාගන්නවා. ලස්සන මාෂ්මෙලෝ පුඩින් එක තමයි ඔයාලට මේ පේන්නේ. ඔයාලා ගොඩාක් අමාරුයි කියලා හිතන් හිටපු අතුරුපස ඉතාමත්ම ලේසියෙන් ගෙදරදී හදන්න පුළුවන්. මේ නත්තල් කාලෙනේ මේ පුඩින් එක හදන්න වැඩි වියදමක් යන්නෙත් නැහැ, වැඩි කාලයක් යන්නෙත් නැහැ. ගෙදර ඉන්න පොඩිත්තන් එක්ක ඉතාමත්ම ඉක්මනින් මේ පුඩින් එක හදාගන්න පුළුවන්. ඔයාලා අදම මේ මාෂ්මෙලෝ පුඩින් එක හදලා බලන්න. අපේ මාෂ්මෙලෝ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් පහළ තියෙන ලින්ක් එක ක්ලික් කරලා වීඩියෝ එකත් බලන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි.